Hey what's up? මොකද වෙන්නේ සෙට් එක? සැපෙන් සනීපෙන් ඉන්නවද? අදත් අලුත් ව්ලොග් එකක් ගෙනල්ලා තියෙන්නේ. අද අපි යනවා camera.lk එකට. දැන් වෙලාව උදේ 8ට විතර ඇති. camera.lk එකට යනවා පොඩි වැඩ වගේකට. ඇත්තටම බඩු වගේක් ගන්න යන්නේ. ඉතින් දැන් ඒකට ලෑස්ති වෙන ගමන් ඉන්නේ මේ අපේ වීඩියෝ එක කරපු දිත්තේලගේ වැඩ වගේකට තමයි යන්න හදන්නේ. ඉන්න වෙන්නන්න ඔයාලා නේ ආව. කියලා ගනි. මොකද වෙන්නේ? අද කොහෙද අද යනවා මෙතන කියන්නේ නෑ. හරිද? මං අද යනවා මිලියන භාගයක කැමරාස් ගන්න. ඈ? කැමරාස් කැමරා බඩු ගන්න. කැමරා බඩු ගන්න. මේ ව්ලොග් එක උපේ එකේ දාපන්. හරිද? අද යනවා කැමරා බඩු ටිකක් ගන්න මිලියන භාගයක. එහෙනම් අපි ගිහිල්ලා බලමු මේක බැලන්ස් නෑ කොහෙද යන්නේ කියලා. නෑ බැලන්ස් නෑ තුනේ මේ බං. මට බැලන්ස් නෑ. ඔව්. මොකද වෙන්නේ? මොනවා වෙන්නද නෑ ගහන්. පැත්තෙන් ඇවිල්ලා මේ යන්න. මොකද්ද උනේ? ඔයා චිල් එක කනවනේ උදේ පාන්දර. කරන්න ඒ පොඩ්ඩක් අඩු කරා, පොඩ්ඩක් අඩු කරා, අඩු කරා. ඉතින් අපේ ගම එකේ එහාට යනකම් අඩු කරා, අඩු කරා, පොඩ්ඩක් මිස් කරා. ස්ක්‍රීන් එකේ කොහොමද අපි මේන් රෝල් අපි ලයික් උසේන් බෝල්ට් මේන් රෝල් වදින්නේ ෆ්ලේම් බ්‍රෝ රේල් බ්‍රෝ ස්ක්‍රීන් එකේ කොහොමද අපි මේන් රෝල් අපි ලයික් උසේන් බෝල්ට්. එයා අපිට සින්දු අහන්න දෙන්නේ නෑ කොහොමද? ඇයි අපිට බයින්නේ? ඇයි බයින්නේ? ඩිරෙක්ටර් මහත්තයා. ඇයි සින්දු දානවට බයින්නේ අපිට? ඇයි බයින්නේ? මේ කතාටි බලලා ගියා. ඒවා ඈ ආයි ෂොට් එක. අප්පට ෂොට් එක වාසියා. මම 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 නේද? මමට කියන්නේ අර මොකද? A few moments later. ඔව් අඩු කරා. නෑ මේක අල්ලපන් දා. මොකක් කරන්න දෙයක් නෑ ටී ඕඩර් එකක් දැම්ම ගියා. බයයි ඉතින් පොඩ්ඩක්. දැන් පැනලා ඉන්නේ සෙයින් වෙලා ඉන්නේ. අපි කොහෙද ඉන්නේ? කැමරා එකේ බ්‍රාන්ච් එක මේන් බ්‍රාන්ච් එක කැමරා එකේ ලොගේ උඩ. එච්චරයි වුනේ නෑ. සෙල්ලම් කරමු. කෑෂ් යනවා නම් මල්ලි 2000ක් වගේ අඩු වෙනවා. හරි. ලොකු ගාණක්. කොන්ටැක්ට් නම්බර් එක 074යි 29 මේකේ DJ company warranty තියෙන අවුරුද්දක්. ඔව්. ඔව්. බිල් එක එකක් ලීෆ්ලට් එකක් දෙනවා. ඒක තියෙනවා විස්තර ටික. හරි. ඔව්. ඔතන එන්න කැෂ්. මේක දාමු. මොනවද කියන්නේ ඔයාලට? සතුටුයිද? සතුටුයි. මේ මොකද්ද මේ කියන්න පොඩ්ඩක්. වීඩියෝ ස්ටැබිලයිසර් එක. වීඩියෝග්‍රැෆි එක. අපි අර ගිහින් ඔතන ගියා. මේක ගියා. මේක මේක අලුතෙන්ම ආපු ආටිස්ට් R4 V3S එක ආපු මේ මේක එනවා මේක කොම්බෝ වර්ෂන් එක මේක එනවා AI tracker එකක්. මෙහෙම දෙන්න. හෝල්ඩ් එකක් තියෙනවා. අල්ලගන්න තියෙන හැන්ඩල් එකක්. ඒකේ මේ ලස්සන ෆ්‍රාන්සස් තියෙනවා. අපි මේකේ පළවෙනි වීඩියෝ එක කරලා පළවෙනි වීඩියෝ එක මගේ ෂූට් එකක් කරමු නේ ඔකෙන් පළවෙනි එකට. ඕනේ එනවා නේ. මගේ විෂුවල් එක ගමු. පළවෙනි එක ඔයාගේ දන්නේ නෑ. මගේ එක ගමු. මගේ එතකන් ඔබ කඩන්න එපා ඕක. මගේ විෂුවල් එක ගමු. ඇයි මොකද? නෑ අයියා වෙන කතා කරන්නේ. ආ නෑ අපි කියන්නේ. නෑ ඔය කොයිද කොයි පැත්තද ඔය අරින්නේ? ඇයි මොකෝ? මෙයා වුණත් කියලා කියන හරි වගේ. මෙයා වුණත් කියලා කියන හරි වගේ. ඔය කවුද ඉලි පාපිස්සත් ඒ පේන්නේ නෑ. ඒ MSK එකට කොල් එකක් දාන්න. MSK එක ආන්සර් කරේ නැත්තම් මේ කෝ අර බඩ්ඩ පෙන්න බං ගත්ත. ඒක පෙන්නපන්. ගත්ත බඩ්ඩ. Hello Christmas mother father. Version එක ඉතින් අපි ගත්තා. ඇහෙන්නේ නෑ පොඩ අයියෙන් ගියා. ඈ ඇහෙනවා බං. DJI RS4 mini combo version එක අලුත්ම බැක් එක. කොම්බෝ එක ගත්තා. ඔබ කියන එක මටම ඇහෙන්නේ නෑ බස් එක මේකට ඇහෙනවද? මන්ද බං ඔබ කතා කරා මම කියන්න ගියාම රෙකෝඩ් දාලාද? ඔව් ගහ. දැන් ඉතින් ආර්ඩර් කරපන් පුළුවන් නම්. ගහන් ගහන්. DJI RS4 mini combo version එක අද ගත්තා. ලෝක වාහන නම් මේ ෆොටෝ. ඉතින් අපි තව බඩු ටිකක් ගන්න යනවා. පොඩ්ඩක් ප්ලෑන් එක එමේ වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ගන්න බඩු ටික එකයි. අපේ පළවෙනි අයිටම් එක ගත්තා අද දවසේ. ඊයේ එකක් ගත්තා IPS monitor එකක්. ඒකත් අන්බොක්සිං වීඩියෝ එක වෙනම තියෙන්නේ. ඒක මං දාන්න. අද අපි ඉතිරි බඩු ටික ගන්න යමු. Let's go. ඒකත් හරිද? ඒකත් හරි. බෑග් එකට දැම්මද? ඔව් බෑග් එකට දැම්ම පෙන්නන්නද? ගමුනේ එළියට. ඉතින් ගත්තා. ඔව් ඉන්න. දාන්න. ඉතින් ගත්තා 4TB C එක බැරකුඩා external 4TB hard එක. එහෙනම් ඊළඟ එකට යන්න. 50ට පොඩ්ඩක් ලං වුණා. එච්චරයි. ගාන ඕනේ නෑ 50ට පොඩ්ඩක් ලං වුණා. හිතා ගන්න ඔයගොල්ලෝ. 50ට පොඩ්ඩක් ළඟ මට පේන්නේ නෑ මාව පේනවද කියලාත් මේක ඇත්ත. බජට් එක පොඩ්ඩක් අඩු වෙයි. අපි කියපු ගානට ලං වෙනවා කොහොමද? අවුලක්. අපි උදේ ඉන්ට්‍රෝ එක ගත්ත කියපු ගානට ලං වෙලා තියෙන්නේ දැන් මොකුඩු වෙන්න. කුඩු නෑ. ඔය අවුලක් නෑ බං, අවුලක් නෑ උඹලට ඒත් කරගනි. උඹලට ඒත් කරගනි. තව පහක් කෙව්වා නම් මිලියනයයි. අන්න අන්න වීඩියෝ කරලා. ඉන්නේ මාළඹේ ඉන්නේ බං. ඔව් මාළඹේ ඉන්නේ. මේකට? ආ යන්නේ iPixel එකට. අයිස් ලයිට් එකක් ගන්න. අපි ගිහින් බලමු. කොණ්ඩේ තමයි වදේ. iPixel එක. පෙරුවේ නේ. මොකද වෙන්නේ අපි කවද්ද ට්‍රැක් එක දාන්නේ අපි? දාමුනේ ජනවාරි වල. ජනවාරි වල දාමුනේ. අපි දානවා ට්‍රැක් එක දානවා ජනවාරි වල. මෙන්න මේ උඩ වැටෙන චැනල් එකෙන් තමයි දාන්නේ. ඒක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කට්ටියම. ලයිට් එකක් ගන්න PC 298. PC 298. Print out කරනවද ඔයා? නෑ නේ. Print out. ඇත්තේ එකේ තියා තියෙනවා. ඒ කියන්නේ මේ නිසා. මේ ඊට වඩා මේකේ සොෆ්ට් ලයිට් එකක් තියෙනවා. සොෆ්ට් ලයිට් එකක් තියෙනවා. හොඳයි නේ. ආ මම ඉතින් මේවා හරි. හරි. කීයද? මේ ආ, පොඩ්ඩක්. අපි දාලා තියෙන්නේ. ඇත්ත ක්‍රෙඩිට් කාඩ් එක. ප්‍රොඩක්ෂන් එකට පොඩි ඔක්කොම. ආ ඔයාලා මේ ප්‍රොඩක්ෂන් හවුස් එකද? වීඩියෝ ප්‍රොඩක්ෂන් එක. හරි. ඒකත් හරි. ඒකත් හරි අයිස් ලයිට් එකක් ගත්තා. දැන් ආයෙ යන්න තියෙනවානේ. අද ඉතින් කැරකිල්ලක් තමයි දැන් හවසට යන්න තියෙනවා පෙරහැරක ෂූට් එකකට. දැන් තව ෂොප් එකකට යන්න තියෙනවා. ඊට පස්සේ පෙරහැරක ෂූට් එකකට යන්න තියෙනවා. පිස්සු හැදෙන සද බැබලේ ඈ. සෙට් එක පාරට පුළුවන් එතන එකපාර. දාන්නද? 2 hours later. Card payment block එකක්. සල්ලි ගෙව්වද? ඈ? සල්ලි ගෙව්වද? සල්ලි බඩු ගත්තා. කාඩ් පේමන්ට් පේමන්ට් අපි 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 ස්ට්‍රෝ නැතුව බොන්නේ කොහොමද? බට බට. ඈ? බට දාලා නෑ ස්ට්‍රෝ කියන්නේ. Emotional damage. Straw ටිකක් ගනි. ස්ට්‍රෝ හතරක් ගනි. ඊළඟ වරේ තියෙනවා ගන්නවා. මට බෑ. මේ වීඩියෝ එකක් දාගෙන ගිහිල්ලා. අයියෝ ඔයයි ස්ට්‍රෝ ස්ට්‍රෝ දුන්නේ නෑ ඇයි මේක කරන්නේ කියලා කියා. මේක නම් මේ ස්ට්‍රෝ නැතත් බිව්ව හැකි බං. එහෙම බොන්න බෑ සක්කිලියෙක් වගේ. දාන්න. ඒක අපි රහයිද? ඔව්. ඔය කැමරාව මගේ දිහා අල්ලන් ඉන්නේ. ඇයි ඇඟිලි හැම වෙලාවෙම දික් කරන්නේ? උඹ බැලුවොත් ඇඟිලි දෙකක් දික් කරනවා හැම වෙලාවෙම. කාලි ඉවරයි, කාලි ඉවරයි. බඩ පෙවුනද? යා බඩ මට මට පේන්නේ නෑ. උඹට පෙවුන්නේ නැතුව මේකට පේනවා. බඩ පිරුණාද? මට නම් පිරුන්නේ නෑ හැබැයි. මදි නේ ඒක. බඩ පිරුණාද? ඔය ඇතුළට වරේ. ආ හැලෝ. බඩ පිරුණාද කියලා ආදී හැලෝ ගන්න එපා. උත්තරේ දීපන්. බඩ පිරුණා. අවුලක් නෑ. ටිකක් වැඩි වගේ. පතයි. අද බඩත් පිරුණා හිතත් පිරුණා. තේ පාරක් ගහන්න ඕන. තේ පාරක් වෙන්න මෙයාට තේ පාරක්. මට නම් තේ බොන්න බෑ. මම නම් තේ බොන්නේ නෑ. මේ මොකද? ඉදා ඉදා බං පොඩි වෙලාවක් ඉන්නේ. ඒ? සැපේ අන්න අර නගින්න දීපන්. A few moments later. WhatsApp WhatsApp WhatsApp. සීමා සීමා සීමා. දැන් තමයි ආවේ දිත්තලා ගෙදරට. අම්මේ මාන්සි. තව තව බඩු ගන්න තියෙනවා ගත්තේ නෑ පරක්කුයි දැන් මේ දෙන්න යනවා අපිව දාලා. අපිව දාලා ඔයගොල්ලෝ කොහෙද යන්නේ දැන්? කවුරු හරි මේක ගන්න. මේ බල්ලා එනවා බං. බඩු ටිකක් බෑ. තව ඉන්න මල්ලි මේක ගන්න. අපිට දැන් පෙරහැර කර යන්න තියෙනවා. ඒකේ වීඩියෝස් ටික ගන්න. ඒ හින්දා අපි ෆෝන් ටික චාර්ජ් කරගෙන ඒකට යනවා. මේගොල්ලෝ යනවා තව ග්‍රැෆික් කාඩ් එකකුයි තව බඩු වගේක් ගන්න තියෙනවා. ඒ ටික ගේන්න දිත්ත යනවා. දිත්ත කිව්වොත් නේ බල්ලා ඉන්නේ. ඔව් අපි දැන් යනවා දිත්තලා ගෙදරට. දිත්ත වෙලවනවා ගෙදරට. මෙයා ලොක් කරලා යන්න එක. ඒ ඇයි වැටුනේ? ඒයි බලන්න. ඒ මුරන්න එපා. ඔయిత වඩා සද්ද දාපු උන් අපි දැකලා තියෙනවා හරිද? හරිද? බොරු සද්ද දාන් එන්න එපා. ටක් ගාලා ටක් ගාලා පොඩ්ඩක්. ඉන්නේ මූ හපන සීන් එකේ ඉන්නේ දැන් නම්. සවස් දෙක ගලවන්න ඕනද? ගැලවුවත් කමක් නෑ බං. උඩට ගිහින් ගලවමු මූ නැත්තම් හැපුවොත් නිකම්ම ගැලවෙනවා. හරි මාන්සි නේ. දැන් ඉතින් අපි ලෑස්ති වෙන්න ඕන. අරු අනිත් බඩු ටික ගේන්න යයි. එයා දෝණි එක්ක වලි පල්ලෑ. බඩ වැල්ලෝ මාව බලන්න. ටක් ගාලා ඕනේ මේක. අපි කේබල් එක ඔතන නම් උඹ PC එක අරන් පලයන්. කොහෙන්ද? මහන්සිද? විද්‍ය මේකේ චිප් එකක් නෑ. ඇයි බං මූ මේ චිප් එක. එහෙනම් අදට ව්ලොග් එක අපි එන්ඩ් කරනවා. දැන් මේ යන්න ඕන පන්සලට. ඒකේ වීඩියෝ එකක් දාන්නම් මේ තව වෙන ව්ලොග් එකක. මේක දැම්මොත් වීඩියෝ එක දිග වෙනවා. හරි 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 සෙට් කරමු. මේ ටක් ගාලා. එහෙනම් මේක ඒ අර ඇත්ත කරමු. මේක පොඩ්ඩක් කේබල් ටික ඇතුළට දාන්නකෝ. මේක ඉන් කරමු පන්සල එක වෙන ව්ලොග් එකකින් ගමු. පන්සල එක වෙන. එහෙනම් ඉතින් මගේ ට්‍රැක් එක එනවා, රැප් එක එනවා මෙන්න මේ උඩ තියෙන චැනල් එක. ඒක සබ්ස්ක්‍රයිබ් කරගන්න හැමෝම. මේකත් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න. ඉතින් තව ව්ලොග් එකකින් සෙට් වෙමු එහෙනම්. ටිකටම ජය වේවා. ජය වේවා. බයි කියන්නකෝ පේන්නේ නෑ මුන්. බයි බයි. වැඩේ යා. තව වීඩියෝ එකකින් සෙට් වෙමු.